Hi friends, welcome to my YouTube channel. අද මම කතා කරන්න හදන්නේ phone unboxing එකක්වත් phone review එකක්වත් Android tech එකක් ගැනවත් නෙමෙයි. අද මම කතා කරන්න හදන්නේ xiaomi ආයතනයෙන් අලුතෙන්ම නිකුත් කරන්න හදන MIUI 12 ගැන විස්තර කරන්න. අපි බලමු වීඩියෝ එක. ඊට කලින් ඔයාලට කියන්න ඕනේ මම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක ඔබලා all දිලා තියන්න ඕනේ මගේ වීඩියෝ වලට හැමදාම බලන්න පුළුවන්. එහෙනම් බලමු වීඩියෝ. සති කීපයකට කලින් නිකුත් වුණ මේ MIUI 12 වල ඔයාලට බලා ගන්න පුළුවන් හොඳම ෆීචර් එකක් තමයි super wallpapers. ඔයාලා මෙච්චර කාලයකට දැකලා තියෙන live wallpapers වලට වඩා එහා ගිය ලොකු ෆීචර් එකක්, ලොකු අත්දැකීමක් මේකෙන් ලබා ගන්න පුළුවන්. ඇත්තටම මේ ස්ක්‍රීන් එක අන්ලොක් කරනකොට වෙනදට වඩා අමුතු ෆීලිං එකක් අපිට මේකෙදි ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ MIUI 12 වල කැමරා settings ගොඩක් අප්ඩේට් කරලා තියෙනවා. වෙනදට වඩා වෙනස් විදිහේ කැමරා feeling එකක්, කැමරා features ගොඩක් දුරට වෙනස් කරලා තියෙනවා. ඔයාලට මේකෙදි අලුත් දේවල් ගොඩක් ලැබෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේකට එකතු වුණ තවත් අලුත් දෙයක් තමයි weather එක අපිට animated විදිහට බලා ගන්න පුළුවන්. MIUI 12 වලදී අපිට file manager setup එකක් ගොඩක් වෙනස් විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. වෙනදට වඩා වෙනස් විදිහට storage එක පේනවා. ඒ වගේම වෙනදා වගේම අපේ files category කරලා වෙනදට වඩා වෙනස් විදිහට chart එකකින් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකෙදි mini windows ගන්න පුළුවන් bar එකක් වෙනම පෙන්නනවා. ඒ කියන්නේ අපිට message එකක්, WhatsApp message එකක් වෙනත් වැඩක් කර කර ඉදි බලන්න reply කරන්න පුළුවන්. ගොඩක් අය කියනවා Redmi Note 8 වලට network bug එකක් තියෙනවා කියලා. එහෙනම් ඔයාලට අනිවාර්යෙන් මේක සතුටුදායක ආරංචියක්. මොකද මේ අලුත් update එක තව මාස දෙකකින් වගේ අනිවාර්යෙන් ඔයාගේ mobile phone එකට ගන්න පුළුවන්. එහෙනම් මම subscribe කරන්න හදත් තියෙන bell icon එක click කරලා all දීලා තියාගන්න. මගේ videos ඉස්සරහට දිගටම ඔයාලට බලා ගන්න පුළුවන්. හැමෝටම thank you. ඉස්සරහට අපි හමු වෙමු.